සුබ දවසක් සියලුම දෙනාට. 3 ශ්‍රේණියේ ග්‍රාම නිලධාරීන් සඳහා වන පරිගණක හැකියාව විමසන ලිඛිත පරීක්ෂණය සම්බන්ධවයි අපි මේ වීඩියෝ එකෙන් කතා කරන්නේ. මේ යටතේ ඔබට පරිගණක පරීක්ෂණයේ නමින් විෂයකට මුහුණ දීමට සිදු වෙනවා. ගැසට් පත්‍රයේ දක්වා ඇති පරිදි මේ සඳහා පැය එකමාරක ලිඛිත ප්‍රශ්න පත්‍රයක් ඔබට හිමි වෙනවා. ලකුණු 100ක් ලබා දෙන ප්‍රශ්න පත්‍රයක්. ගැසට් පත්‍රයේ සඳහන්ව තිබූ පරිදි අපි බලමු මේ විෂය සඳහා සිලබස් එක කොහොමද සකස් වෙන්නේ කියලා. එතකොට ඔබට පේනවා ඇති තිරයේ තොරතුරු තාක්ෂණය සඳහා වන මූලික සංකල්ප මෙහෙයුම් පද්ධති ගොනු කළමනාකරණයේ වදන් සැකසුම ලෙසින් පළවෙනි මාතෘකා 4 මෙතන සඳහන් වෙලා තියෙනවා. ඒ යටතේදී අපි බලමු පළවෙනි මාතෘකාව යටතේ මොන වගේ දේවල්ද ප්‍රශ්න විභාගයට එන්න පුළුවන් කියලා. එතකොට ඔබ දන්නවා ඇති තොරතුරු තාක්ෂණය පිළිබඳ මූලික සංකල්පයේ යටතට ගැනෙන මෘදුකාංග වර්ග, පරිගණක දෘඩාංග වර්ග, ඒත් එක්කම විවිධ වර්ගයේ පරිගණක මෙහෙයුම් පද්ධති වගේ දේවල් තමයි ගොඩක් වෙලාවට මේ තොරතුරු තාක්ෂණය පිළිබඳ මූලික සංකල්ප යටතේ අපි කතා කරන්නේ. ඊට පස්සේ තියෙනවා දෙවෙනි මාතෘකාව මෙහෙයුම් පද්ධති. ඒ යටතේදී අපිට කතා කරන්න පුළුවන් විවිධ මෙහෙයුම් පද්ධති. උදාහරණයක් විදිහට Windows මෙහෙයුම් පද්ධති, Apple වගේ මෙහෙයුම් පද්ධති ගැන අපිට කතා කරන්න පුළුවන්. තුන්වෙනි මාතෘකාව ඉතාම වැදගත් මාතෘකාවක් ගොනු කළමනාකරණය. මෙහිදී අපි ෆෝල්ඩර් එකක් කොහොමද නිර්මාණය කරන්නේ, ඒ සඳහා අවශ්‍ය විවිධ කමාන්ඩ් මොනවද, එතකොට ෆෝල්ඩර් ඩිලීට් කරන්නේ කොහොමද, ඒ වගේ ප්‍රායෝගික දැනුමක් අපිට ආශ්‍රයෙන් සකස් කරන ප්‍රශ්න අපිට මෙහිදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. ඊට පස්සේ හතරවෙනි මාතෘකාව වදන් සැකසුම. එහෙම නැත්නම් අපි කවුරුත් දන්න විදිහට Microsoft Word. එතකොට Word යටතේ බලාපොරොත්තු වෙන දේවල් මෙතන මෙහා පැත්තේ දාලා තියෙනවා. මৌলিক කුසලතා. ඒ කියන්නේ කොහොමද අපි ටයිප් කරන්නේ, අකුරු වල ෆොන්ට් එක වෙනස් කරන්නේ, කලර් වෙනස් කරන්නේ වගේ දේවල්. ඊට පස්සේ දෙවෙනි මාතෘකාව යටතේ දාලා තියෙනවා අක්ෂර සහ ව්‍යාකරණ දෝෂ සමානාර්ථ පද. හරි. මේ වගේ දේවලුත් අපිට Microsoft Word යටතේදී කතා කරන්න පුළුවන්. ඊට පස්සේ තීරු යෙදීම, පිටු සැකසීම විදියට තුන්වෙනි ටොපික් එක දක්වලා තියෙනවා. හතරවෙනි ටොපික් එක විදියට කොහොමද අපි print out එකක් ගන්නෙ. ඊට පස්සේ වගුවක් කොහොමද නිර්මාණය කරන්නේ. ඊට පස්සේ වදන් සැකසුම යටතේ අපිට ගොනුවක් කොහොමද ඒක ගොනු විදියට කළමනාකරණය කරගන්නේ කොහොමද වගේ දේවලුත් මේකේ අන්තර්ගත වෙලා තියෙනවා. ඊට පස්සේ 6 වෙනි මාතෘකාව ඉතාම වැදගත් mail merge කියන මාතෘකාව. ඔබට කිසියම් එක ලිපියක් කීප දෙනෙකුට යවන්න අවශ්‍ය නම් අපිට මේ mail merge පහසුකම යොදාගෙන ඉතාම ඉක්මනින් මේ ලිපිය සකස් කරන්න පුළුවන්. උදාහරණයක් විදිහට ග්‍රාම නිලධාරියෙක් විසින් එකම ලිපියක් අන්තර්ගතයේ එකයි, ඒ වුණාට මේකේ ඇඩ්‍රස් සහ ලබන්නාගේ නම තමයි වෙනස් වෙන්නේ. ඒ වගේ ලිපියක් 10 දෙනෙකුට යවනවා නම් ගොඩක් අය කරන්නේ එකම ලිපියක් ටයිප් කරලා ඒකට ඇඩ්‍රස් එකට අර 10 දෙනාගේ නම් විටින් විටේ කොපි පේස්ට් කරනවා. හැබැයි අපිට මේ මර්ල් මේෂ් භාවිත කරලා එච්චර දීර්ඝ පියවර වලට යන්නේ නැතුව ඉතාම ඉක්මනින්ම අවශ්‍ය ප්‍රමාණයට මේ ලියුම් සකස් කරගන්න පුළුවන්. ඒ සම්බන්ධව තමයි මේ මේල් මේච් එකේදී කතා කරන්නේ. ඊට පස්සේ මැක්‍රෝ භාවිතය අපිට හැමදාම එකම වැඩක් කරනවා නම් අපිට ඒ සම්බන්ධව ලේඅවුට් එකක් හදාගෙන මේ මැක්‍රෝ භාවිත කරලා ඉතාම ඉක්මනින් සරලව වැඩ කරන්න පුළුවන් කම්පියුටරේ. හරි. වදන් සැකසුම් සම්බන්ධ ඒ ටික තමයි බලාපොරොත්තු වෙන්නේ. ඊට පස්සේ තියෙනවා පැතුරුම් පත්. අපි හැමෝම දන්නේ Excel. හරි. ඊට පස්සේ මොනවද මৌলিক කුසලතා? අපි Excel sheet එකක් ගත්තොත් එහෙම ඒකේ කොටස් ටික හඳුනා ගැනීම වගේ දේවල් අපිට මෙතනදී බලාපොරොත්තු වෙන්න පුළුවන්. columns මොනවද, rows මොනවද, ඒ වගේ දේවල්. ඊට පස්සේ කොහොමද Excel sheet එකක් format කරගන්නේ? ඊට පස්සේ සංස්කරණය කරන්නේ කොහොමද? වගේ දේවලුත් මේකට අන්තර්ගත වෙලා තියෙනවා. ඊට පස්සේ පස්වෙනි මාතෘකාව යටතට sorting දත්ත අනුපිළිවෙල සකස් කිරීම. එතකොට ප්‍රස්ථාර සකස් කිරීම මොන වගේ ප්‍රස්ථාරද සකස් කරන්න පුළුවන්?
හරි මේ ඇසුරින් අසපු ප්‍රශ්න අපිට පසුගිය ප්‍රශ්න පත්‍රවල ගොඩක් දැක ගන්න පුළුවන්. කොහොමද Excel sheet එකක් මුද්‍රණය කරන්නේ? හරි ඊට පස්සේ අපි Excel sheet එක පාවිච්චි කරලා ගණනය කරන්නේ කොහොමද? ඒ සඳහා යොදා ගන්න ෆන්ක්ෂන්ස් උදාහරණයක් විදිහට අපි එකතු කිරීම වගේ දේවල් වලට සම් ෆන්ක්ෂන් එක භාවිත කරන්න පුළුවන්. සාමාන්‍ය යොස් හොයන්න ඇවරේජ් එක භාවිත කරන්න පුළුවන්. data set එකකින් වැඩි මාර්ගය සොයන්න max එක පාවිච්චි කරන්න පුළුවන්. අඩු මාර්ගය සොයන්න min එක පාවිච්චි කරන්න පුළුවන්. ඒ වගේ අපි එදිනෙදා ජීවිතයේ ආයතනයේදී අපිට වැදගත් වෙන ෆන්ක්ෂන්ස් ගැන මේදී සාකච්ඡා කරන්න පුළුවන්. ඒ ඇසුරින් බොහෝ විට එක්සෑම් එකට ෆන්ක්ෂන්ස් සම්බන්ධ MCQ ප්‍රශ්න එනවා. හරි. ඊට පස්සේ මෙතනක් තියෙනවා මැක්‍රෝ භාවිතය සහ ගොනු කළමනාකරණය කියන කොටස. ඊට පස්සේ දත්ත සමුදාය අපි දන්නේ මේක ඇක්සස් කියලා. එතකොට ඇක්සස් ඩේටාබේස් එකක් කොහොමද සකස් කරගන්නේ? ඒකේ queries ටික කොහොමද සකස් කරගන්නේ? හරි වාර්තා සකස් කරගන්නේ කොහොමද? ඒකෙත් මැක්‍රෝ භාවිතා කරන්නේ කොහොමද වගේ දේවල් මෙතනත් අන්තර්ගත කරලා තියෙනවා. ඊට පස්සේ හත්වෙනි ටොපික් එක යටතේ අපිට ප්‍රසන්ටේෂන් එහෙම නැත්නම් Microsoft PowerPoint භාවිතය සම්බන්ධව තමයි ඒ කොටස වෙන් කරලා තියෙන්නේ. කොහොමද ප්‍රසන්ටේෂන් එකක් හදාගන්නේ? කොහොමද ඒවට ප්‍රස්තාර දාන්නේ? හරි ඊට පස්සේ සජීවීකරණය නැත්නම් ඇනිමේෂන් කොටස කොහොමද භාවිත කරන්නේ? හරි ඊට පස්සේ මෙතන තියෙනවා අලුත් වචනයක් ඔයාලට සමහරවිට මේක අහලා පුරුදු නැතුව ඇති මාස්ටර් කතාව සකස් කරන්නේ කොහොමද? මාස්ටර් ස්ලයිඩ්ස් කියන්නේ මොනවද? ඊට පස්සේ කොහොමද මේවා print out ගන්නවා නම් කොහොමද ගන්නෙ? එක පිටුවකට ස්ලයිඩ් කීයක් දානවද? අන්න ඒ වගේ දේවල් තමයි අපිට මෙතෙන්දී කතා කරන්න පුළුවන් වෙන්නේ. හරි. ඊට පස්සේ 7 වෙනි කොටස 8 වෙනි කොටස තමයි ඉන්ටර්නෙට් සම්බන්ධ කොටස. ඉන්ටර්නෙට් කියන්නේ මොකක්ද? ඉන්ටර්නෙට් යන කොහොමද softwares දෝන්නේ? හරි ඊට පස්සේ කොහොමද අපි සර්ච් සෙවීමක් හොයාගන්න අදාළ වෙබ්සයිට්ස් හොයාගන්නේ වගේ දේවල් මේ 7 වෙනි කොටසදී අපිට සාකච්ඡාවට වාජනය කරන්න පුළුවන්. ඊට පස්සේ මෙතන 9 වෙනි කොටස තියෙනවා විද්‍යුත් තැපෑල් ඊමේල්. වැඩිම ප්‍රශ්න සංඛ්‍යාවක් එනවා මේ කොටසෙමුත් MCQ පේපර් එකට. ඊට අමතරව කලින් වතාවට ලිඛිත ප්‍රශ්නත් මේක සම්බන්ධව ඇවිල්ලා තියෙනවා. හරි. එතකොට විද්‍යුත් තැපෑල් සහ ඊට ප්‍රතිචාර දැක්වීම කියන කොටස තමයි දෙවෙනි එකේ දාලා තියෙන දෙවෙනි අනුමාතෘකාව. ඊට පස්සේ ඇමනුම් භාවිතය ලිපින හඳුනා ගැනීම කෙටි නාම භාවිතය. හරි. ඒ වගේ දේවල්. සාමාන්‍යයෙන් Excel file ඊමේල් එකකට යවන්න අමුණන්න පුළුවන් ඇටැච්මන්ට් එක. එහෙම නැත්නම් ඇමුණුමක උපරිම ධාරිතාව වගේ දේවල් නේද? එතකොට CC BCC වගේ යවන්නන්ගේ ලිපින සම්බන්ධ දේවල් ඇසුරින් ගොඩක් කලාවට ප්‍රශ්න සකස් වෙන්න පුළුවන් මේ ඊමේල් කොටසේ. හරි. ඊට පස්සේ අපි කතා කරා ගැසට් පත්‍රයේ තිබ්බ විදිහට ප්‍රශ්න පත්‍රයේ කොච්චර කාලයක් හිමිනවද කියලා පැය එකමාරක් සහ ලකුණු 100ක් කියලා සඳහන් වුණා කලින්. ඊට පස්සේ අපි බලමු මෙතන ප්‍රශ්න පත්‍රය කොහොමද සකස් වෙන්නේ කියලා. එක කොටස සහ දෙක කොටස කියලා විදිහට තමයි අපිට ප්‍රශ්න පත්‍රය මේකෙදි සකස් වෙන්නේ. එතකොට MCQ ප්‍රශ්න 40ක් අන්තර්ගත වෙනවා. ඒත් එකම දෙක කොටසට ව්‍යුහගත කෙටි පිළිතුරු අපේක්ෂිත ප්‍රශ්න 5ක් අන්තර්ගත වෙනවා. හරි අපි පාස් පේපර්ස් එකක් අරන් බලමු කොහොමද මේ විභාගය සඳහා වන පරිගණක කොටසට ඇවිල්ලා තියෙන ප්‍රශ්න පත්‍ර ස්ට්‍රක්චර් එක සහ ඒ තිබ්බ ප්‍රශ්න මොනවද කියලා අපි ප්‍රශ්න පත්‍රයක් බලමු දැන් අපි කොහොමද ඒක ඇවිල්ලා තියෙන්නේ කියලා. මෙතන තියෙනවා පසුගිය ප්‍රශ්න පත්‍රයක් 2016 ප්‍රශ්න පත්‍රයක්. එතකොට මම කලින් සඳහන් කරා ප්‍රශ්න පත්‍රයේ ස්ට්‍රක්චර් එක කොහොමද කියලා. 1 සිට 40 තෙක් MCQ තමයි දෙන්නේ. ඔයාලට පේනවා ඇති MCQ ප්‍රශ්න 40ක් තියෙනවා. හරි. හරි. එතකොට අපි අර කතා කරපු සිලබස් එකේ තියෙන මාතෘකා වලින් තමයි මේ ප්‍රශ්න පත්‍රය සකස් වෙලා තියෙන්නේ. එතකොට MCQ ප්‍රශ්න 40ක් සහ දෙවෙනි කොටසේ මේ ප්‍රශ්න පත්‍රයේ තියෙනවා ලිඛිත ලියන්න ඕන ප්‍රශ්න 5ක් අන්තර්ගත වෙලා තියෙනවා මේ 2016 පේපර් එකේ. හරි. එතකොට බලන්න ඍජු පිළිතුරු අපේක්ෂිත ප්‍රශ්න තමයි ගොඩක් වෙලාවට මේ දෙවෙනි කොටසේදී අහන්නේ. හරි. ඊට පස්සේ අපි ප්‍රැක්ටිකල් කේස් වලින්මුත් ප්‍රශ්න අහලා තියෙනවා. උදාහරණයක් විදිහට මේ බලන්න මෙතන අහලා තියෙනවා Microsoft PowerPoint පුදුකාංගයේ ඵලදායක ලෙස කොහොමද
භාවිතා කරන්නේ. ඊට පස්සේ මෙතන access කියන මෘදුකාගේ ප්‍රශ්න කීපයක් ඍජු ප්‍රශ්න අහලා තියෙනවා. එතකොට මේ වගේ පේපර් එකකට තමයි ඔබට මුහුණ දෙන්න වෙන්නේ. හරි. අපි ඉදිරියටත් මේ සම්බන්ධ වීඩියෝ එකතු කිරීමට බලාපොරොත්තු වෙනවා. ඒත් එක්කම ඔබට වැදගත් දෙයක් කියන්න ඕනේ අපි ඉදිරියේදී බලාපොරොත්තු වෙනවා පරිගණක කොටස සඳහා විශේෂ සම්මන්ත්‍රණ කීපයක් නොමිලේ කරන්න. ඒ සඳහා ඔබට එක්වෙන්න හැකියාව තියෙනවා. ඒ සඳහා ඔබට මේ වීඩියෝ එකට පහලින් දාලා තියෙන ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එකක් දාලා ඇති WhatsApp group එකක් ලින්ක් එකක් ඔබට ලින්ක් එක මගින් අපේ WhatsApp group එකට සම්බන්ධ වෙන්න පුළුවන්. එතකොට අපි ඉදිරියේදී අපි මේ සම්බන්ධව හදන වීඩියෝස් වගේ දේවල් අපිට ඒකට ෂෙයා කරන්න පුළුවන්. ඒත් එක්කම ඉදිරියේදී නොමිලේ පැවැත්වීමට බලාපොරොත්තු වන වර්ක්ෂොප් වලටත් ඔබට සම්බන්ධ වෙන්න පුළුවන්. හරි. එහෙමනම් ඔබ ඩිස්ක්‍රිප්ෂන් එක බලන්න. ඒකේ ලින්ක්ස් අපි දාන්නම්. හරි. මම හිතනවා ඔබට හොඳ අවබෝධයක් ලැබෙන්න ඇති කොහොමද මේ පරිගණක පරීක්ෂණය සඳහා සූදානම් වෙන්නේ කියලා. එතකොට ඒ සම්බන්ධව තමයි අද අපි මේ වීඩියෝ එකකින් කතා කරේ. එහෙනම් අපි නැවත තවත් වීඩියෝ එකකින් හම්බ වෙමු.